Hey guys, එනවද අද මාත් එක්ක බජට් ෆ්‍රෙන්ඩ්ලි ලස්සන පුංචි කැෆේ එකකට යන්න? ඇත්තටම මෙයාලගේ ප්‍රයිස් නම් මාරම රීසනබල්. එන්න එහෙනම් අපි බලමු අද මම try කරන්නේ මොනවද කියලා. මම ඉස්සෙල්ලාම ගත්තේ මෙයාලගේ ස්පෙෂල් සබ්මැරින් එක. ඒක මාරම රසයි, මාරම වර්ත් ඒ ප්‍රයිස් එකට. මං ඒකට 10 out of 10 ම දෙනවා. ඒකට මට උනේ රුපියල් 450ක් විතරයි. හරි එහෙනම් ඊළඟට මම try කරන්න යන්නේ මොහිතෝ එකක්. බලමු අපි ඒකේ රස. ඒකත් ඇත්තටම මරු. මම ඒකට දෙනවා 9 out of 10. ඔයාලා දන්නවද මට ඒකට උනේ රුපියල් 300ක් විතරමයි. තව මම අයිස්ක්‍රීම් කෝන් එකකුත් ගත්තා. මම ඒකට දෙනවා 9 out of 10. මේක මට උනේ රුපියල් 120ක් විතරයි. තව ගයිස් ඔයාලගේ ස්පෙෂල් ඉවෙන්ට්ස් වලට මෙයාලගේ රසම රස කේක්ස් ඕඩර් කරන්නත් පුළුවන්. ඉතින් මේ තමයි 97 කැෆේ එක. මේක තියෙන්නේ දෙල්ගොඩ OKI international school එක ළඟ. එහෙනම් ගයිස් ඔයාලත් මේ කැෆේ එක try කරලා බලන්න.